බෝවන් මහුම් පියසෙත ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් සියලු දිනාටම සුබ අලුත් අවුරුද්දක් කියලා මුලින්ම කියනවා. අවුරුදු 5 වෙලා පළවෙනි මුල්ම වීඩියෝ එක මගේ. ඉතින් ගොඩක් පහසුවෙන් මහ ගන්න පුළුවන් නයිට් ඩ්‍රෙස් එකක් තමයි අද කියලා දෙන්නේ. දැන් සාමාන්‍යයෙන් මේක පපුවට 38 ඉඳන් 30 දක්වා කියන්නේ 15ට තියෙන කෙනෙකුට අඳින්න පුළුවන්. ගොඩක්ම ලේසි. මම මෙතන අරන් තිනවා විස්කෝස් රෙදිමීටර් 1 කාලක්. රෙදිමීටර් 1 කාලක්. ඉතින් සම්පූර්ණ කඳ කොටසට මම අරන් තිනවා අඟල් 36ක් උසට අරන් තිනවා. එතකොට විස්කෝස් රෙදි කොටසේ පළල අඟල් 60ක්. ඒ කියන්නේ 60ක් පළල 36ක් උස රෙදි කොටසක් තමයි මේක. කරනවා මෙතන අඟල් 4ක් පළල අඟල් 27ක් දිග රෙදි පටි දෙකක් කපා ගන්න. ඊට අමතරව තව රෙදි කොටසක් ඕන වෙනවා. අඟල් 60ක් දිග. ඒ කියන්නේ විස්කෝස් රෙදි පළලටම ගන්න. එතකොට මේකේ පළල අපි ගත්තේ අඟල් 5ක්. ඒ ටික තමයි රෙදි වලින් ඕන වෙන්නේ. ඊට අමතරව අඟල් 24ක් දිග ඉලාස්ටික් කොටසක්. ඕගලන්ට සාමාන්‍යයෙන් මේක අඟල් මීට වැඩිය පළල ඉලාස්ටික් එකක් ගන්නත් පුළුවන්. මේ මගේ ළඟ තිබුණ එකක් ගන්නේ. ඉතින් ගොඩක්ම ලේසි. බලමු අපි දැන් මේක මහගන්නේ කොහොමද කියලා. මුලින්ම මම අඟල් 27 දිග අඟල් 4ක් පළල රෙදි කොටස මෙන්න මේ විදිහට මූට්ටු කරගන්නවා. මූට්ටු කරගත්තා. ඊට පස්සේ අපිට මේක තියෙන්නේ මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න. මේක මහගත්තට පස්සේ මෙතන තරස් මහමක් ගහ ගන්න. එතකොට ඔයාලට ලේසියි මේක අනිත් පැත්ත දාගන්න. ඊට පස්සේ අපි කරන්නේ මේක මෙහෙම හරවලා මේක ඇතුළට දාගෙන කතුරකින් හරි මේක දැන් ලොකු පටියක් නිසා අපිට මේක මේ විදිහට මේ පෑන්කින් හරි අනිත් පැත්ත දාගන්න පුළුවන්. මේ විදිහට අනිත් අඟල් 27 රෙදි පටියක් මේ මහ ගන්න. මහලා අනිත් පැත්ත දාගන්න. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මෙතන අපි අර පටි අනිත් පැත්ත හරවන්න දාපු මැහුම චුට්ටක් මෙතන මෙහිම කපලා මේක හොඳට අයන් කරගන්න. අයන් කරගන්නකොට අපි මෙන්න මේ මූට්ටුව ටිකක් හරියට මැද්දට එන්න අයන් කරගත්තා නම් හරි. මෙහෙම තියලා මෙහෙම අයන් කරගන්න ඕනේ. ඒක අයන් කරගත්තට පස්සේ මෙන්න මේ ගානට වගේ සමානව වලට පේනවා. මේ ගානට වගේ දිගටම මේ පටියේ මැහුමක් ගහගෙන යන්න. එතකොට අනිත් පටියත් මේ විදිහටම මැහුම් දෙකක් දෙපැත්තෙන් යොදන්න. ඊට පස්සේ මෙන්න මේ මැද හිස් තැනෙන් මේ ඉලාස්ටික් එක මේ විදිහට පාස් කරන්න. මෙතනින් මැහුමක් යොදා ගන්න. මේක මෙහෙට කරලා මේකට අපි මැහුමක් යොදනවා. අනිත් පටියටත් මේ විදිහටම ඔයාලට පුළුවන් ඉලාස්ටික් එක සම්බන්ධ කරලා මැහුම් දෙකක් යොදන්න. දැන් අපි අඟල් 60ක් දිග අඟල් 5ක් පළල පටියක් කැපුවනේ. ඒක අපි මේ විදිහට මෙතනින් මෙහෙම මූට්ටු කරගන්න.
මුට්ටු කරා ඊට පස්සේ කඳ කොටසෙත් අපි මේක කන පිටපැත්ත හරවලා මෙන්න මුට්ටු කරගන්නවා. මේ සාමාන්‍යයෙන් හැටේ පළල රෙද්ද විස්කෝස් රෙද්ද ඒක මෙහෙම බලවාටි දෙක එකට තියලා හොඳ පැත්ත ඇතුළට තියලා අපි මහ ගන්න සාමාන්‍යයෙන් අර සරමක් මුට්ටු කරනවා වගේ මුට්ටු කරගන්නවා. මේක මහගෙන ගිහිල්ලා ඔගොල්ලෝ වාටිය ළඟින් මම සාමාන්‍යයෙන් අඟල් 8ක විතර ප්‍රමාණයක් ඉතුරු කරලා මෙතන මෙහෙම ටැප් කරනවා. ඊපස්සේ මේ විදිහට තියෙන්නේ. දැන් අපි කපාගත්ත අර අඟල් 5 පටියත් අපි මෙතන මූට්ටු කරලා තියෙන්නේ. මෙහෙම මේක අපි මෙන්න මෙහෙම හිටින්න. ඔයාලට පැහැදිලිද මේ මූට්ටුවට මේ මූට්ටුව මෙහෙම හිටින්න. ඉස්සලාලට හිටි මෙහෙට යයි කියලා හිතනවා නම් මෙහෙම තියලා මැහුමක් ගහගන්න යන්න බලන්න මේක හොඳ පැත්ත නයිට් ඩ්‍රෙස් එකේ කඳ කොටස හොඳ පැත්ත මේක මම වෙනම කපාගත් අඟල් 5ක් පළල පටිය ඒකේ කන පිට පැත්ත මෙහෙම තියලා හොඳ පැත්ත මේකේ කන පිට පැත්ත තියලා ඔයාලට පුළුවන් වටේට මැහුමක් ගහගන්න. මැහුමක් ගන්න අවශ්‍යත් නැහැ. නමුත් රෙද්ද එහාට මෙහාට යයි කියලා හිතෙනවා නම් මේ විදිහට මැහුමක් ගහගන්න කමක් නැහැ. වටේටම මේ විදිහට මැහුමක් ගහගන්න අඟල් භාගයක් වගේ තියලා දැන් මම ගහලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මෙතන මේ මූට්ටුව හරියට මූට්ටුව ළඟින් නමලා පොඩ්ඩක් පේන මේ මූට්ටුව මේක හරියට නමලා පොඩි මාක් එකක් දාලා තියාගන්න. මේක ඕන වෙනවා මම කියන්නම් හේතුව. මෙතන මම මාක් එකක් දැම්මා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ පොඩි වාටියක් මහත්ම යන්න බලමු. නමලා පොඩි වාටියක් මහගෙන යන්න. අඟල් භාගයට අඩු වුණාට කමක් නැහැ. පොඩි වාටියක් මෙන්න චූටියට නමලා මෙන්න වාටියෙන් මහගෙන යන්න. මෙතන මම මාක් කරා අඟල් කාලක් සමයන භාගයක් වගේ ඉතිරි වෙන්න. මෙතන ඉතුරු කරන්න අපේ රස්ටේට දාගන්න තියෙන උතන. ඊට පස්සේ මෙන්න මේක මරට පේනවා මෙහෙමනේ තියෙන්නේ. අඟල් 5 පටේ ඔයගලන්ට චූටියට නමලා පුංචි වාටියක් මහගන්න පුළුවන්. මේ විදිහට වාටිය මහගන්න. ඊට පස්සේ යට නයිට් ඩ්‍රෙස් එකේ යට කොටසෙත් වාටිය ගන්න හිටි බලමු. මෙතන මම බලවාටි දෙකට මූට්ටු කරලා මෙතන මම අඟල් 8ක් විතර ඉතුරු කරා. මේක චුට්ටක් මෙහෙම නමලා මේ විදිහට මහන්න. මෙතන නවත්තලා පැත්තට හරවලා මෙතනත් පොඩියට
බලන්න. නැවත වෙනක එහෙම හරවලා පහළට පොඩි වාටි මහන්න පොඩියට වාටි මහනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක වටේට වෙනද වගේම අපි මෙහෙම නමලා පොඩි වාටියක් මහගෙන යන විදිහට දිගටම. දැන් මේක මහලා ඉවරයි වාටිය. මෙතන ඉලාස්ටික් එක දානවා අඟල් අපි කපා ගත්තා. අඟල් 24ක් දිගේ ඉලාස්ටික් එකක්. ඒක තමයි මේ දාගන්න යන්නේ. මෙතන අපි ඉතුරු කරපු තැනින් තමයි මෙතන ඉලාස්ටික් එක දාගන්න. මෙතන අපිට මෙහෙම මැහුමක් දාගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේක ගැට ගහ ගන්නත් පුළුවන්. ගැට ගහ ගන්නවා නම් මීට වැඩි ටිකක් අඟල් එකමාරක් විතර වැඩිපුර ගන්න ඉලාස්ටික් එක. මෙතනත් අපි හිස්ස තිබුණු ටික ඉලාස්ටික් දාන්නත් ඉඩ තිබ්බා. ඒ ටිකත් අපි මෙන්න ඉලාස්ටික් එක අහු නොවෙන්න හදන්න ඕනේ. තියෙන්නේ දැන් ඔයාලට මතක ඇති මම මෙන්න මෙතන මාක් කරා. මෙතන මාක් එකක් දාලා තියෙන්නේ. මේ පැත්තේ මාක් කරලා තියෙන්නේ. මේක අපි ගානට හදා ගන්න ඕනේ. මෙහෙම තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මූට්ටුවයි මේකයි අපි එක ගානට තියෙන්න ඕනේ මෙහෙම නමලා බැලුවොත්. ඊට පස්සේ අපි කපාගත්ත සමාන මහඟන තියෙනවා මේ ඉලාස්ටික් එක දාලා පටි දෙක. ඊට පස්සේ අපි මේ පටි දෙක සම්බන්ධ කරන්නේ කොහොමද බලමු. මෙතන අපි ඉලාස්ටික් එක රැලි තියන්නේ නැතුව දින් නැතුව ඒ කියන්නේ මෙහිම රැලි හිටින්නේ නැති වෙන්නම අපි මේක ඉලාස්ටික් එක පාස් කර මෙහාට අදින්න. ඉතින් අඟල් 2මාරක් විතර තියලා කට්ටකින් හදවන්න. මෙතනත් එමය මේ පැත්තත් ඉලාස්ටික් එක රැලි නොවෙන්න අපි අඟල් 2මාරක් වගේ තියලා මේ පැත්තේ මේ මූට්ටුව ළඟ ඉඳන් මේ පැත්තට අපි මාක් එකක් දාගන්න. මෙතනක් තියෙනවා. මෙතනත් ඒ වගේමයි අඟල් 2මාරක් ලකුණු කරන්නේ මේ පැත්තේ. ඒක නම් මේ පැත්තට ලකුණු කරගන්න. එතකොට අපි මේක ලකුණු කරද්දී ඉලාස්ටික් එක මෙහෙට අදින්න කියන්නේ. අපි දැන් මෙතන ඉඳන් ලකුණු කරන පැත්තට ඉලාස්ටික් එක රැලි වෙන්නේ නැතුව මෙහෙට තියලා මාක් එක දාගන්න. ඊට පස්සේ අපි මේ පටිය අරගෙන බලන්න. කරපු තැනට මෙහායින් තමයි මේ පටිය මේ විදිහට තියාගන්න ඕනේ. පැහැදිලි ඇති. මෙහෙම තියාගන්න. අපි ටක් ගන්න. ඊට පස්සේ එතනම මේ කොටසට මෙතනින් තමයි අපි තියාගන්න ඕනේ. එතකොට මේ විදිහට තියෙන්නේ.
සමහරවිට පැහැදිලිද මෙන්න මේ විදිහට තමයි මේක ඇල්ලෙන්නේ. මම අනිත් පැත්තට ගහලා පෙන්නනවා. තිප්පා නැහුවම අපිට මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අත් දෙක සම වෙන මේ පටියේ මම කඳ කොටස සම්බන්ධ කරලා නැහුවේ. ඊට මේ වැඩි හරිය මේ විදිහට කපලා දාන්නත් පුළුවන් නැත්නම් ඕලොක් හරි සික්සැක් හරි කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ නයිට් ඩ්‍රෙස් එක මහලා ඉවරයි. බලමු අපි මේක ඩමියට දාලා කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි අපි මහගත්ත නයිට් ඩ්‍රෙස් එක තියෙන්නේ. ගොඩක්ම ලේසි ඕනම කෙනෙකුට මහ ගන්න පුළුවන්. මෙෂර්මන්ට් මොකුත් ගත්තේ නැහැ මම. ඉතින් මේ විදිහට මහ ගන්න බලන්න උත්සාහ කරලා බලන්න ඔයාලත් මේක කරගන්න පුළුවන්ද කියලා. ඇත්තටම ගොඩක් ලේසි එකක් කියලා දුන්නේ. ඉතින් යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ගොඩක් අයට ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් මේක. ඉතින් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයිබෝවන්. Thank you.